ඉතින් ඔයාලා හොයා ඉඳපු අප්ඩේට් ටිකක් තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් එන්නේ. ඉතින් මේක WhatsApp එකට ආපු අලුත්ම අප්ඩේට් තුනක්. ඉතින් මේ අප්ඩේට් තුන ඔයාලා දැනටමත් දන්නව වෙන්න පුළුවන්. ඒ වගේම නොදන්න අයත් ඉන්නවා. ඉතින් අන්න ඒ විදිහට නොදන්න අයට තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. එහෙනම් මගේ channel එකට අලුතෙන්ම join වෙන කෙනෙක් නම් පාළේ තියෙන subscribe button එක click කරලා ඊට යපැත්තෙන් තියෙන notification all bell icon එක click කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඉතින් මම ඔයාලට මුලින්ම පෙන්නන්නම් WhatsApp එකට ගිහිල්ලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම පහලට ඇද්දට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් all unread groups කියලා option තුනක්. ඉතින් මෙතන මේ unread කියන එක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා දැනටමත් කියවල නැති message තියෙනවා නම් ඔයාලට මෙතනින් ඒ list එක පෙන්නනවා. ඉතින් මෙන්න මේ update එකෙන් ඔයාලට පුළුවන් වෙනවා ඔයාලට මගහැරිච්ච message තියෙනවා නම් අන්න ඒවා ඉක්මනට බලලා ඒවල reply කරන්න. ඉතින් ඔයාලට groups වල message බලන්න ඕන වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට view all chats දුන්නට පස්සේ group ටිකේ එහෙම වැටෙනවා. ඉතින් අනිත් update එක තමයි ඉතින් මේක ගොඩක් කාලයක් වෙනවා ඇවිල්ලා. ඉතින් කවුරුත් අහනවා අපේ WhatsApp එකේ මේ විදිහට videos photos එනවා නම් අන්න ඒවා අපි open කරාට පස්සේ අපේ gallery එකේ ඔටෝම save වෙනවා කියලා. ඉතින් මෙතන මේ ඉහළ ඩොක්ටර් නොබලි ඉවරවල ඔයාලා මේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට chats කියලා option එකක්. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් media visibility කියන option එක. ඉතින් මේ option එක ඔයාගේ on වෙලා තියෙනවා නම් අන්න ඒක off කරගන්න. ඉතින් මෙතන ඔයාලට පේනවා show newly downloaded media in your devices gallery. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ gallery එකේ මෙන්න මේ විදිහට videos ඒ වගේම photos save වෙන එක නතර කරන්න. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් අනිත් අප්ඩේට් එක තමයි ඔයාලට පේනවා දැන් තියෙන්නේ ස්ටේටස් ඒ වගේම chats කියන එක පහලින් තමයි බාර් එකක් විදිහට පෙන්눔 කරන්නේ. අන්න ඒක තමයි මේ අප්ඩේට් එක වෙන්නේ. ඉතින් ඔයාලට chats කියන එක අප්ඩේට්ස් කියන එක ස්ටේටස් නේ ඒ වගේම channel වලට යන එකනේ ඒ වගේම community ඒ වගේම calls කියන එක මෙන්න මේ විදිහට ඔයාලට select කරාට පස්සේ ඒවට යන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ අනිත් අප්ඩේට් එක තමයි ඔයාලට පුළුවන් පරණ මැසේජ් එකක් බලන්න මෙන්න මේ විදියට. ඔයාලා මොකක් හරි chat box එකකට යන්න. ඉතින් මේ විදියට ඔයාලා මෙන්න මේ උඩ තියෙන ඩොට් තුන ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් search කියන option එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පැත්තෙන් දැන් තියෙනවා අලුතින් එකක්. මෙතන තියෙන මෙන්න මේ විදියට calendar එක icon එකක්. ඉතින් අන්න ඒක උඩ එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට දින calendar එකක් තමයි එන්නේ. ඉතින් මෙන්න මේ option එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් වෙනවා දැන් අපි මාර්තු 21 කියලා දුන්නොත් ඒ 21 දීලා ඕකේ දුන්නට පස්සේ ඒ 21 වෙනිදා යවපු මැසේජ් වලට අදාළ ඔක්කොම chat එක ඔයාලට ලේසියෙන් හොයා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා තව කෙනෙක්ට යවපු මැසේජ් පරණ මැසේජ් ඉක්මනින් බලන්න පුළුවන් ක්‍රමය තමයි මේ option එක. ඉතින් මේ විදිහට අපි 8 වෙනිදා දුන්නොත් 8 වෙනිදාට ආපු මැසේජ් තියෙනම් ඒවා බලා ගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් අනිත් අප්ඩේට් එක තමයි ඔයාලට පුළුවන් වෙනවා යම්කිසි contact එකක් මෙන්න මේ විදිහට ක්ලික් කරන් ඉඳලා මෙන්න මේ ඩොට් තුන ක්ලික් කරාට පස්සේ shortcut එකක් විදිහට මේ add to chat shortcut කියන එක දෙන්න. ඉතින් මේ විදිහට shortcut එක දුන්නට පස්සේ ඔයාලගේ home screen එකට තමයි ඒ කියන්නේ ඔයාලා phone එක on කරාට පස්සේ එන screen එකට තමයි මේක වැටෙන්නේ. මෙතන add to home screen දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මෙන්න මේ contact එක මෙතනට ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් අනිත් අප්ඩේට් එක තමයි ඉතින් මේක කවුරුත් දන්න එකක් වෙන්නත් පුළුවන් නැත්නම් නොදන්නවා වෙන්නත් පුළුවන්. ඔයාලට පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට chat එකක් ක්ලික් කරන් ඉඳලා මෙතන මෙහා පැත්තේ තියෙන ඩොට් තුන ක්ලික් කරාට පස්සේ මේ විදිහට lock chat කියන එක දෙන්න. ඒ කියන්නේ ඔයාලගේ මේ මැසේජ් දාපු chat එකක් ඔයාලට පුළුවන් lock කරන්න. ඉතින් මෙතන මේ continue කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ fingerprint එක එහෙම නැත්නම් ඔයාලගේ pin එකක් මෙතනට ඇතුළත් කරන්න ඔයාලට මතක තියෙන. ඉතින් මෙන්න ඊට පස්සේ මේ විදිහට lock chats කියන එකට ගියාට පස්සේ මේ විදිහට fingerprint එක දීලා තමයි අනිවාර්යයෙන්ම යන්න ඕන. ඉතින් මේ විදිහට ඔයාලා chat එක lock කරාට පස්සේ ඒ chat එක ඔයාලට පුළුවන් වෙනවා මෙතන තියෙන dot තුන click කරලා unlock කරගන්නත්. ඒ වගේම මෙතනට ඔයාලට pin එක මේ use pin කියන එක දුන්නට පස්සේ ඔයාලට pin එකක් ඇතුළත් කරන්න හැකියාවකුත් තියෙනවා. ඉතින් මෙතනදී fingerprint එක දුන්නට පස්සේ ඔයාලට පුළුවන් වෙනවා unlock කරගන්න මෙන්න මේ chat එක. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. මගේ channel එක තවමත් subscribe කරලා නැත්නම් පාළේ තියෙන subscribe button එක click කරලා ඊට අපිට තියෙන notification all bell icon එක click කරලා තියාගන්න. මේ වගේ වටිනා videos හැමදාම බලන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වුණු තුරු ඔයාලට සුබ දවසක්.
be free one day from society's restraints. Money, clown, fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy. Think that it was meant to be. Living in a time where disease is on every screen. I won't let them fester me. I know